React series එකේ අද අපි කතා කරන්න යන්නේ props ගැන. props කියන්නේ මොකක්ද? components අතරේ data හුවමාරු කර ගැනීමට තමයි අපි props පාවිච්චි කරන්නේ. confuse වගේද? එහෙනම් කෙලින්ම යමු demo එකට හොඳට තේරුම් කරන්න මොකක්ද මේ props කියන්නේ? props වල හොඳ වැඩි කැලි ටිකක් මම අද ඔයගලන්ට කියලා දෙන්නම්. අයිබෝන් මගේ ෆ්‍රන්ටෙන් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCode family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ props කියන එක ගැන. මොකද්ද props කියන්නේ? props කියන්නේ components අපි හදපු components අතර data හුවමාරු කරන්න පුළුවන් ලේසි සුපිරිම විදිහක්. එහෙනම් අපි කොහොමද මේ props පාවිච්චි කරලා වැඩේ කරන්න කියලා අපි එන බලමු කෙලිම ඩෙමෝ එකට යමු. ඊට කලින් ඕගලන්ට components ගැන මොකක් හරි දැනගන්න ඕන නම් මොනවාද මේ components කියන්නේ කොහොමද අපි components create කරන්න කියලා මේ වීඩියෝ description එකේ මම දාලා තිනවා React playlist කියලා. ඕගලන්ට කෙලිම playlist එකට ගියා නම් ඔයාට මේ React කොහොමද වැඩ කරන්නේ components කියන්නේ මොනවද හැමදේම playlist කරලා තියෙනවා. ඕගලන්ට හැම වීඩියෝ එකම බලන්න පුළුවන් React ගැන. right එහෙනම් මම කෙලින්ම යන්නම් main.js එක. මේක තමයි main entry point එක. ඒතර මේකේ තමයි app කියන component එක අර මම කිව්වා වගේ default component එක අපේ React හදද්දි. ඒතර මේ default component එකේ app.js එකේ මම call කරලා තියෙනවා header content කියන එක. ඒතර මේ header content එක තමයි ඕගොල්ලන්ට මේ output එකේ මේ විදියට පේන්නේ. හරිද? දැන් header content කියන component එකට මම ගියොත් දැන් ඒක import කරලා තිනවා මෙතන components header content එක. ඒතර මම මේකට ගියොත් header content එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. හරිද? මම මේ explore එක පොඩ්ඩක් close කරගන්නම්. හරි. ඔයගලන්ට බලා ගන්න පුළුවන් anchor tag එකක් තියෙනවා මෙතන. මේකේ තමයි මේ logo එක තියෙන්නේ. ඊට පස්සේ menu link කියලා තියෙනවා. menu link කියන්නේ තවත් component එකක්. ඒතර මම මේ component එකේ menu link එකේ මම කියන්නේ නිකම්ම home page එක මෙන්න මේ home කියලා text එකක් එක්ක link එකක් තියෙනවා anchor tag එකකින්. ඔච්චරයි. හරිද? ඒකට CSS එකක් ලියලා තිනවා මේක hover කරන්නත් colors එන්නත්. දැන් මේ විදිහට hover කරපුවාම ඒ CSS එකත් මම ලියලා තියෙනවා. හරි. එහෙනම් මම මේ menu link එක අයින් කරගන්නම්. right main.js එකත් මම මේව close කරගන්නවා. හරි. දැන් මම මෙතනට ආවා. මට දැන් මොකද්ද කරගන්න ඕනේ? මම පෙන්නන්නම් මොකද්ද කරගන්න යන්නේ කියලා. මෙතන තියෙනවා home කියලා, මෙතන තියෙනවා about කියලා, මෙතන තියෙනවා contact කියලා, login කියලා තියෙනවා. links හතරක් තියෙනවා. දැන් මෙතන තියෙන එක link එකයිනේ. මගේ මේ මෙතන තියෙන page එකේ එක link එකයි තියෙන්නේ. නමුත් මට මේ වගේ තව තුනක් දාන්න ඕනේ. දැන් මම මෙතන menu link කියලා component එකක් හදලා තව හතරක් ඕනේ කියලා මම තවත් component හතරක් ලියනවාද? තව component හතරක් දාලා ඒ component හතර මෙතන දැම්මනම් ඒකත් වැඩ කරනවා. නමුත් හිතන්නකො අපි අනවශ්‍ය විදියට components add කර ගියොත් වෙන්නේ අපේ structure එක folder structure එක සෑහෙන heavy වෙනවා, අපිට ගොඩක් අමාරු වෙනවා. ඉතින් ඔයක නිසා තමයි අපි props කියන එක පාවිච්චි කරන්නේ. දැන් මම පොඩි උදාහරණයක් කියන්නම්. හිතන්න මම මේකම copy paste කරගෙන ගියොත් ඔයගලන්ට මතකයිනේ මම components පාඩමෙත් මම මේකම කරා. components පාඩමේ මම කිව්වා මේ විදිහටම copy paste කරලා බැලුවොත් මේ හතරම අපිට home කියලා පෙන්නනවා. ඇයි මේ home එක පේන්නේ menu link.js එකේ මම out කරන්නේ home නිසා. හරිද? එක link එකයි තියෙන්නේ. ඒක මේ විදිහට display කරනවා. නමුත් ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? ප්‍රශ්නේ තමයි මට මේක change කරන්න ඕන වුණොත් මම කොහොමද ඒක change කරන්නේ? දැන් දෙවෙනි link එකේ name එක මොකද්ද? about. මම මෙතන about කරොත් මොකද වෙන්නේ? ඒතර මේ ඔක්කොම about විදියට change වෙනවා. නමුත් ඒකත් හරියන්නේ නැහැ. එහෙනම් මොකක් හරි ක්‍රමයක් තියෙන්න ඕනේ මේකේ values change කරන්න. ඒ value change කරන ක්‍රමේ තමයි props. props වලින් පුළුවන් අපිට ඔය වැඩේ කරන්න. එහෙනම් අපි බලමු props වලින් කොහොමද වැඩේ කරන්න කියලා. මුලින්ම මට මෙයා පළවෙනි එක කියලා menu link එක. දැන් ඕගොල්ලන්ට මතකයි නේද HTML වල අපි දැන් මම මෙතන පොඩි උදාහරණයක් කියනවා. හරිද? HTML වල අපි දානවා නේද? දැන් අපි හිතමු image tag එකක් දාලා src කියලා double quotes දාලා මම මෙතනට URL එක දෙනවා. ඊට පස්සේ alt attribute එක දෙනවා. ඔහොම කරනවා නේද? ඔන්න ඔය වගේම වැඩක් මට මෙතනත් කරන්න පුළුවන්. මේකටත් කියන්නේ attributes දෙනවයි කියලා. මම මෙතනට දෙන්න link name කියලා. link එකේ name එක මොකද්ද? home. මම මෙයාට home කියලා ලියනවා. ඊට පස්සේ ඒක යන්න ඕන URL එක මොකද්ද කියලා මම URL කියලා equal double quotes ඇතුලේ ලියන්නම්. මම මේක close කරගන්න මේ ආකාරයට. මම මෙතනට දාන්නම් #home කියලා.
ඒ වගේම මම මේක කොපි කරලා ඉතුරු තුන් දෙනාටත් දාන්නම්. හරිද? මෙන්න මෙයාට එන්න ඕනේ මොනවද? විතර ස්පේස් එක වැඩි වෙලානේ. දෙවෙනි ලින්ක් එක මොකක්ද මට වෙන්න ඕනේ? මගේ මොකප් එක බැලුවොත් about කියලා එන්න ඕනේ. about කියලා දාන්නම්. හරිද? ඊට පස්සේ මෙයාට මම දාන්නම් #about. ඊට පස්සේ තුන්වෙනි එක කරා මොකද්ද වෙන්න ඕනේ? contact ඊළඟට login. contact ඊට පස්සේ login කියලා දාන්නම්. මෙයාටත් #contact ඊට පස්සේ මෙයාට login. හරි. මම මේක සේව් කරා කියලා කිසිම චේන්ජ් එකක් මෙතනට වෙනවද? නැහැ. අපිට ඒතකොට දුක හිතෙනවද? නැහැ. මොකද අපි පළවෙනි ස්ටෙප් එක කරලා ඉවරයි. මේ විදිහට ඇට්‍රිබියුට්ස් දුන්නා. මොකද්ද දැන් මේ ඇට්‍රිබියුට් එක හොඳට මතක තියාගන්න. link name කියලා දුන්නා, URL කියලා දුන්නා. දැන් මේ නම් ඇවිල්ලා predefined names නෙමෙයි. හරිද? මට ඕන දෙයක් දෙන්න පුළුවන්. මට මෙතනට මේ URLම විතරයි දෙන්න ඕනේ, වෙන නමක් දෙන්න බෑ කියලා එකක් නැහැ. මට මෙතනට ඕන නමක් දෙන්න පුළුවන්. මට මෙතනට දෙන්න පුළුවන් MCodes කියලා. හරිද? කිසි ප්‍රශ්නයක් නැහැ. මම මේ දැනට මට මේක රීඩ් කරන්න ලේසි වෙන්න තමයි මම මේ URL කියලා දැම්මේ. URL 1 2 3 ඕන එකක් මට මේ variable එකක් විදිහට මේක attribute name එක. මේක predefined නෑ. ඒක නා ඕන එකක් දාන්න පුළුවන්. මම මේක link name කියලා දෙනවා, URL කියලා තියෙනවා. හරි. දැන් මේක menu link කියලානේ මම මේ component එක ඇදුවේ. අපි එහෙනම් කෙලින්ම යමු component එකට. අපි බලමු මේ values ටික change කරන්න පුළුවන් ක්‍රමය ගැන. ක්‍රමය කොහොමද කියලා හොයන්න යමු. අපි යමු menu link.jsx එකට. මෙතන මම මේක මිනිමයිස් කරගන්නම්. හරි. මෙතන මම ලියන්න ඕනේ මොකද්ද? props කියලා. හරිද? දැන් අපි කතා කරන්න යන්නේ අද props ගැනනේ. එතකොට මෙතනට අපි props කියලා දානවා. හරිද? දැන් ආයෙත් ඕගොල්ලෝ අහන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි මේ නම predefined නෑ. ඕගලන්ට ඕන නමක් මෙතනට දෙන්න පුළුවන්. නමුත් habit එකක් විදියට best practice එකක් විදියට props කියලා දාන්න. මොකද ගොඩක් developersලා පාවිච්චි කරන්නේ මේ නම. ඒ නිසයි. props කියලා නම නම් වෙනස් කරගන්න යන්න එපා. වෙන අර attribute name, අර link name, URL ඕන නමක් දැම්මට කමක් නැහැ. නමුත් මේ දෙන නම ඔයා propsම දාන්න. හරි. දැන් ඊළඟට මොකද්ද change වෙන නම? මෙන්න මේකනේ. home change වෙනවනේ. එහෙනම් කොහොමද මම මේකට දාන්නේ? ඒක අපි අර සංගල වරහන දාලා props dot මොකද්ද? link අපි අර දීපු නම දෙන්න ඕනේ. මොකද්ද අපි එතනට දුන්නේ? link name. ඕක කොපි කරලා මම මෙතනට දෙනවා. හරිද? ඊළඟ එක්කෙනා මොනවද? URL නේ දුන්නේ. මම ඒක කොපි කරලා දෙනවා මෙන්න මේකට. ඒක තියෙන්නේ ඩබල් කෝට්ස් ඇතුළේනේ. හැබැයි මේක ඩබල් කෝට්ස් ඇතුළේ නෙමෙයි දෙන්නේ. මේක දෙන්නේ සංගල වරණක් ඇතුළේ. මේක මකලා props.url කියලා දානවා. මම මේක සේව් කරපු ගාම ඕගලන්ට පේුණාද මේවා එකපාර වෙනස් වුණා. දැන් මම මේක උඩ hover කරපුවාම ඕගොල්ලෝ බලන්න මෙන්න මෙතන පල්ලහැ. හරිද? මම කොහෙද මේ පල්ලහැ කියන්නේ? මෙන්න මෙතන. හරිද? බලන්න මෙතන මේ value එක change වෙන හැටි. හරිද? ඔන්න බලන්න මේ home, contact, login මේ දැක්කද? ඔක්කොම values උත් change වෙනවා. දැක්කද කොච්චර ලේසිද කියලා? අපි කරේ මොකද්ද? props පාවිච්චි කරලා මේකේ තියෙන content, ඒ කියන්නේ අපි මෙතන pass කරන data අපිට මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් අපි data pass කරනවා. කෙලින්ම මෙතනින් අපිට ඕන output එක display කරනවා. ඒ තරම් ලේසි විදිහක් තමයි මේ props කියන්නේ. දැන් එහෙනම් අපිට කරගන්න ඕන වුණ මේකත් හරි. මේ අපි header එකක් තමයි මේ කරේ. components පාවිච්චි කරලා. හරි. අපි දැන් පොඩි වැඩක් කරමු. දැන් මේ header එකනේ අපි දැන් අපි මෙතන body එකටත් තව content ටිකක් අපි දාමු component එකක් හදලා. ඉතින් මම already component එකක් හදලා තියෙනවා මෙන්න මෙතන body content කියලා. මොනවද මේ body content එක ඇතුලේ තියෙන්නේ කියලා අපි බලමුද? H3 එකක් තියෙනවා heading කියලා. ඒතර heading නෙමෙයි මම මේකට දාන්නම් main content කියලා. main content කියලා දාමු. හරි. දැන් මේක දැම්මට මේකේ මුකුත් පේන්නේ නැහැ. මොකද මේක call කරලා නැහැ. එහෙනම් අපි කෙලින්ම app.jsx එකට යමු. මෙන්න මෙතන header එකනේ. මේ header එකනේ මුලින් පෙන්නුවේ. මම මෙතන body content කියන එක දාන්න. slash මෙන්න මේ විදිහට self closing විදිහට main content කියලා තියෙනවා. හරි. දැන් මම මෙන්න මේක close කරගන්නවා. හරි. දැන් main content. දැන් මම මේක කීප පාරක් දැම්මොත් මොකද වෙන්නේ? මෙන්න මෙහෙම දැම්මොත් මොකද වෙන්නේ? ඒවම කොටසක් ගොඩ මේ විදිහට add වෙවි යනවා. right.
මේ හරි මම මුලින්ම පෙන්නන මේ බොඩි කන්ටෙන්ට් කියන එක මොනවද මේකේ තියෙන්නේ මේන් කන්ටෙන්ට් එක උනාට ඒක CSS එක ක්ලියර් තියෙනවානේ ඒකට මම දාලා දෙනවා පැඩින් සෝරි මාජින් බොටම් එකක් දීලා තියෙනවා ඒක තමයි මෙම පොඩි ස්පේස් එකක් එක්ක මේක එන්නේ හරිද කලර් එක වයිට් කරලා තියෙන්නේ රයිට් ඒක මම මෙහෙම ක්ලෝස් කරගන්නම් රයිට් එතකොට app.jsx එකේ මම මේ විදිහට බොඩි කන්ටෙන්ට් කියලා දැම්මා හරි දැන් අපි හිතුවොත් අපිට එනවා රික්වයර්මන්ට් එකක් මම මේ දෙන්නෙක්ව මකන්නම් හරිද ඒ රික්වයර්මන්ට් එක තමයි මේන් කන්ටෙන්ට් කියලා තියෙනවා ඒ මේන් කන්ටෙන්ට් එක යටින් බටන් එකක් එන්න ඕනේ අනිත් මේන් කන්ටෙන්ට් එක ඇතුලේ ඒකට යටින් එන්න ඕනේ තව ටෙක්ස්ට් එකක් ලොරෙම් ඉප්සම් එකක් දැන් ඒ වගේ වැඩක් වුණොත් අපි කොහොමද කරන්නේ දැන් බොඩි කන්ටෙන්ට් එකේ මොනවද තියෙන්නේ හරි අපි මුලින්ම යමුකෝ බොඩි කන්ටෙන්ට් එකට බොඩි කන්ටෙන්ට් එකේ ඉන්නේ මේන් කන්ටෙන්ට් කියන එකනේ අපි දැන් මෙතනට props දැම්මොත් අපිට ඒකට හරියන කන්ටෙන්ට් එක මෙතනට දෙන්න පුළුවන් props.name කියලා ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඒතකොට ඒ අපි දෙන props අනුව. නමුත් අපි දන්නේ නැත්තම් මේක පල්ලැහැ. දැන් අපි හිතමු මෙතන දානවා බටන් එකක්. හරිද? මෙන්න මේ විදිහට බටන් එකක් දෙනවා. දැන් මොනවා හරි ක්ලික් කියලා දෙමුකෝ. ක්ලික් කියලා බටන් එකක් දාපු ගාම දෙන්නටම ඇඩ් වෙනවනේ. නමුත් එහෙම නෙමෙයි. දෙවෙනි කම්පෝනන්ට් එකේ පැරග්‍රාෆ් එකක් තියෙන්න ඕනේ. දැන් ඒ වෙලාවට අපි මොකද කරන්නේ? අන්න ඒක නිසා අපිට පොඩි වැඩක් කරන්න පුළුවන්. ඒ තමයි මෙතන මේ තියෙන බොඩි කන්ටෙන්ට් එකට මම අර වගේම props කියලා දානවා. හරිද? මෙතන මම දානවා සඟල වරහන් ඇතුලේ props.children කියලා. හරිද? children. මම මේක සේව් කරා කියලා මුකුත් මෙතන වෙනසක් වුණාද නැහැ. කිසිම වෙනසක් වුණේ නැහැ. හරි. දැන් මම කෝල් කරන තැනට යන්නම්. කෝල් කරන තැන තමයි මේ. ඔගොල්ලන්ට මතකද මම self closing කියලා එකක් ගැන හැම තිස්සෙම කියනවා. දැන් මම පොඩ්ඩක් මේ දෙන්නව මකන්න. හරිද? මම ලියනවා ආපහු body content කියලා මෙන්න මෙහෙම. දැන් මේ tag එක මෙහෙම තියමු. හරිද? මම ආපහු තවත් එකක් දාන්නමුකෝ body content එකට. මම පොඩ්ඩක් එක ගියා cursor එක එළියටම. body content. හරි. දැන් මම මේක save කරොත් වෙනසක් තියෙනවද මම මේක මිනිමයිස් කරන්න මෙතන එක්ස්ප්ලෝරර් වින්ඩෝ එක හරි වෙනසක් තියෙනවද නැහැ මම මේක පොඩි සෙපරේට් මෙන්න මේ විදිහට දාමු හරි කිසි වෙනසක් තියෙනවද නැහැ දැන් මම මෙතන බටන් එකක් දානවා කොතනද මෙතන බටන් එකක් දාලා මම දානවා ක්ලික් here කියලා දැන් මොකද වුනේ මෙතන ක්ලික් here බටන් එක තියෙනවා දැක්කද දැන් මෙතන මොකුත් නැහැ මම මෙතන පැරග්‍රාෆ් එකක් දැම්මොත් ලොරෙම් ඉප්සම් ටෙක්ස්ට් එක එන්න කියලා අන්න එතනට ආවා මොකක්ද ඒ උනේ දැන් මේන් කන්ටෙන්ට් එකට පල්ලෙහෙන් අපි දාන ඕනම එකක් එයා ඩිස්ප්ලේ කරගන්න දැන් මම මෙතන ටැන්කර් ටැග් එකක් දැම්මොත් href අපි මෙතනට දෙමු Google කියලා Google එතන මොකක්ද වෙන්නේ මේ Google මේකත් පෙන්නුනා ඊට පස්සේ මේකට යද්දි තා පැරග්‍රාෆ් එකක් දාමු ලොරෙම් ඉප්සම් නේ මම මොකක් හරි කන්ටෙන්ට් එකක් දාමු. ඒතර ඒකත් පෙන්වනවා. මේ අපි දාන එලිමන්ට් එක ඒ කියන්නේ මේක ඇතුලේ තියෙන ඔක්කොම පෙන්වනවා. ඒ කියන්නේ මේ කවුද මේ? මේ children. මේ තමයි children. ඒ අය පෙන්වන්න කියලා තමයි අපි මෙතන කියලා තියෙන්නේ props.children. අපි දන්නේ කවුද අපි දාන්න යන්නේ? අපි props.children කියලා කිව්ව ගමන්ම අපි මේ tag එක මැද්දේ දාන ඕන එකක් ඩිස්ප්ලේ වෙනවා. අපිට එහෙම එක්කෙනෙක් නැත්තම් තමයි අපි දාන්නේ self closing tag එකක් විදිහට මෙන්න මෙහෙම body content කියලා self closing කියලා මෙහෙම දාන්නේ. එහෙම දාපු ගාම දැක්කද? මෙන්න main content කියලා පෙන්නනවා. මේක තමයි මේ පෙන්නන්නේ. දැන් අර content මොනවද තින්නවද? නමුත් මේක මෙහෙම වුණා කියලා error එකක් දෙනවද? නැහැ. කිසිම errors උත් නැහැ. මේක children හිටියොත් ඒක පෙන්නයි. දැන් මම මේක මෙන්න මේ self closing එක මකලා මම මේ විදිහට දැම්මොත් එතන h3 එකක් දාමු h3 එකක් මොන හරි කන්ටෙන්ට් එකක් දාලා ඒක පෙන්වනවා එතන දැක්කද හොඳයි ඒ දේවල් වලට කියන්නේ props.children එහෙනම් ඕගොල්ලන්ට
props පාවිච්චි කරන විදිය, ඒ කියන්නේ components අතරේ data හුවමාරු කරන විදිය, මේවයින් අපිට ගන්න පුළුවන් වැඩ කෑලි ගැනයි ඕගලන්ට හොඳ අයිඩියා එකක් එන්න ඇති. එහෙනම් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. මොනවා හරි දෙයක් අහන්න තියෙනවා නම් comment එකක් දාන්න. මම අනිවාර්යෙන් ඕගොල්ලන්ගේ comment වලට reply කරනවා. channel එකට අලුත් නම් subscribe කරන්න. ඉතින් මගේ මේ වීඩියෝ description එකේ තියෙනවා ගොඩාක් playlist HTML, CSS, JavaScript අපි කරපු හැමදේම masters, CSS mastering, JavaScript mastering ඒ හැම playlist එකක්ම තියෙනවා. ඔයගොල්ලෝ ඔක්කොම බලන්න. මොනවද තියෙන්නේ කියලා අලුත් දේවල් ඔක්කොම ඉගෙන ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.